ආයුබෝවන් පුංචි නිවේදිකාව YouTube channel එක නරඹන ඔයාලා හැමෝටම. ඔන්න ඔයාලා අද එකතු වෙලා ඉන්නේ පුංචි නිවේදිකාව YouTube channel එකත් එක්ක. ඔන්න ඔයාලා හැමෝම පුංචි නිවේදිකාව YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඔන්න පළවෙනියටම මං කියන්නේ පුංචි නිවේදිකාව YouTube channel එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරගෙන යන්න කියලා. ඔන්න මං අද ඔයාලට කියලා දෙන්න යන්නේ ශ්‍රී ලංකාවේ ජාතික පක්ෂියා ගැන තොරතුරු කිහිපයක්. මේ වීඩියෝ එක නරඹන නැන්දලා මාමලා පුංචි මල්ලිලා නංගිලා දන්නවද ශ්‍රී ලංකාවේ ජාතික පක්ෂියා කවුද කියලා? ඔව්, ශ්‍රී ලංකාවේ ජාතික පක්ෂියා තමයි වලි කුකුළා කියලා කියන්නේ. ඉතින් මේ වලි කුකුළා ලංකාවට පමණක් ආවේණික වන ඒකදේශික පක්ෂියෙක්. ඉතින් මේ වලි කුකුළට අපි වචන වල පහසුවට වලි කුකුළා කියලා කිව්වත් මේ වලි කුකුළව කැලෑ කුකුළා කියලා හඳුන්වන්නත් පුළුවන්. ඉතින් මේ වලි කුකුළා අයත් වෙන්නේ බර්ණවී ගෝත්‍රයේ සැවුල් කියන කුලයට. ඉතින් මේ වලි කුකුළට ඉංග්‍රීසි භාෂාවෙන් ශ්‍රී ලංකා ජංගල් ෆවුල් කියලත් දෙමළ භාෂාවෙන් කාටු කෝලි කියලත් කියන්න පුළුවන්. ඒ වගේම මේ වලි කුකුළාගේ විද්‍යාත්මක නම තමයි ගාලෝප් ලෆායෙට්ටි කියලා කියන්නේ. ඉතින් මේ වලි කුකුළාගේ හැඩය නැත්තම් පාට තමයි රන්වන් පාටට හුරු රතු පාට පිහාටු තියෙන තද නිල් පාට පෙදයක් තියෙන සත්වයෙක්. ඉතින් මේ වලි කුකුළා ජීවත් වෙන්නේ රංචු පිටින්. ඉතින් වලි කුකුළා උදේට කෑම හොයාගන්න ගිහිල්ලා හවස් වෙද්දි ගහක් උඩට වෙලා නිදියනවා. ඔන්න ඒ කරුණු ටික පුංචි ඔයාලට හොඳටම පැහැදිලි නේද? දැන් මං කියන්න යන්නේ පුංචි ඔයාලට මේ වලි කුකුළා ජාතික පක්ෂියා වීමට බලපාපු හේතු සාධක හතරක්. ඉතින් එකක් තමයි ලංකාවට පමණක් ආවේණික වන ඒකදේශික පක්ෂියෙකු වීම. ඊළඟ එක තමයි ඉතාමත් අලංකාර වර්ණ වලින් සහ දැකුම්කලු පක්ෂියෙකු වීම. අනිත් එක තමයි අරුණෝදය එහෙමත් නැත්නම් ආලෝකය එළඹෙන බව කියවන දූතයෙකු වීම. අන්තිම එක තමයි මේ වලි කුකුළා තුළ තියෙන සටන්කාමී බව හා එඩිතර බව. ශ්‍රී ලංකාවේ ජනාධිපති කෙනෙක් වුණු රණසිංහ ප්‍රේමදාස මැතිතුමා 1986 පෙබරවාරි 26 වෙනිදා 6 දෙනෙකුගෙන් යුත් කමිටුවක් පත් කරගෙන මේ වලි කුකුළව ශ්‍රී ලංකාවේ ජාතික පක්ෂියා ලෙස නම් කරා. ඔන්න පුංචි ඔයාලා අද වලි කුකුළා ගැන ගොඩක් තොරතුරු දැනගත්තා නේද? ඔන්න එහෙනම් මේ පුංචි නිවේදිකාව YouTube channel එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරගෙන යන්න ඕනි. ඒ වගේම මෙතනදි නොකියම බැරි දෙයක් තියෙනවා. මට මේ YouTube channel එක හදාගන්න උදව් කරපු රාජ්‍යාංගනය කළ YouTube channel එකේ නිරංජන් මාමටත් ගොඩක් ස්තුතියි. ඔන්න එහෙනම් ඊළඟ දවසෙදි මේ වගේ ලස්සන කතාවක් අරගෙන එන්නම්. අදට ගිහින් එන්නම්..